Hello everyone. අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ එකම දේ කියන වාක්‍ය රටා තුනක්. මට පොලිම් වල ඉඳලා ඇති වෙලයි තියෙන්නේ. එපා වෙලයි තියෙන්නේ. කලකිරිලා ඉන්නේ. මෙන්න මේ අදහස කියන්න පුළුවන් ආකාර තුනක්ම අද ඔයාට එකවර මේ වීඩියෝවෙන් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. සුපුරුදු විදිහටම පාඩමේ අවසාන තත්පරේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. මුලින්ම ඔයා කරන්නේ කතෘ පදය I, we, you, they, he, she, it. මෙන්න මේ කතෘ පදයට ගැලපෙන ආකාරයෙන් is, am, was, were සහ will be තෝරා ගැනීම. අපි දන්නවා is, am, භාවිතා කරන්නේ වර්තමාන කාලයේදී කියලා. අතීත කාලයේදී was, were භාවිතා කරනවා. අනාගත කාලය වෙනුවෙන් will be භාවිතා කරනවා. ඉන් පස්සේ ඔයා කරන්න ඕනේ කලකිරිලායි ඉන්නේ, එපා වෙලයි තියෙන්නේ, ඇති වෙලයි තියෙන්නේ කියන අර්ථය ගෙන දෙන තුන් ආකාරයකට භාවිතා කරන ෆ්‍රේස් එක භාවිතා කිරීම. මේ බලන්න tired of අපි ඒක ව්‍යාහාරිකව කියන්නේ tired of කියලා. sick of fed up with මෙන්න මේ විදිහට phrases තුනක් අපි පාවිච්චි කරනවා එකම අදහස ගෙන දීම සඳහා. ක්‍රියාපදයක් යොදා ගන්නවා නම් ing භාවිතය අනිවාර්ය වෙනවා. ඒ වගේම නාමපදයක් සර්වනාම පදයක් යොදා ගන්නවා නම් ඒකත් යොදා ගන්න අපට අනිවාර්යයෙන්ම පුළුවන් අවසානයේදී. හොඳයි. අපි මේ සියල්ල විස්තරාත්මකව උදාහරණත් එක්ක කතා කරලා බලමු. I'm tired of this. මට මේක ඇති වෙලයි තියෙන්නේ. I'm tired of this. අපිට ඕකම කියන්න පුළුවන් sick of භාවිතයෙන්. I'm sick of this. fed up භාවිතයෙන්. fed up means frustrated. කලකිරිලා ඉන්නේ. ඇති වෙලයි එපා වෙලයි ඉන්නේ කියන එකයි. I'm fed up with this. මෙන්න මේ විදිහට තුන් ආකාරයෙන්ම එකම අදහස ප්‍රකාශ කරන්න පුළුවන්. I'm tired of this. I'm sick of this. I'm fed up with this. මට මේක ඇති වෙලයි තියෙන්නේ, එපා වෙලයි තියෙන්නේ. මෙන්න මේ කියන අදහස වෙනුවෙන්. මට ජීවත් වෙලා ඇති වෙලයි තියෙන්නේ. අපි මේ තුන් ආකාරයෙන්ම කියලා බලමු. I'm tired of living. I'm sick of living. I'm fed up with living. මට ඔයත් එක්ක ජීවත් වෙලා ඇති වෙලයි තියෙන්නේ. I'm tired of living with you. I'm sick of living with you. I'm fed up with living with you. මට මේ ජොබ් එක කරලා ඇති වෙලයි තියෙන්නේ. අන්න එතනදී ක්‍රියාවක් යොදා ගන්න සිද්ධ වෙන බැවින් ing එකතු කිරීම අනිවාර්යයි. I'm tired of doing this job. I'm sick of doing this job. Or else you can say I'm fed up with doing this job. මට මේ ජොබ් එක එපා වෙලයි තියෙන්නේ, ඇති වෙලයි තියෙන්නේ. ඒ අදහස දෙන්නේ කොහොමද? I'm tired of this job. I'm sick of this job. And also you can say I'm fed up with this job. I'm fed up with this job. හැමදාම එකම දේ කාලා මට ඇති වෙලයි තියෙන්නේ. I'm tired of eating the same thing every day. I'm tired of eating the same thing every day. Or you can say I'm sick of eating the same thing every day. I'm fed up with eating the same thing every day. මට මේ විදිහට ජීවත් වෙලා ඇති වෙලයි තියෙන්නේ, එපා වෙලයි තියෙන්නේ, කලකිරිලා ඉන්නේ. I'm tired of living like this. I'm tired of living like this. I'm sick of living like this. Or else you can say I'm fed up with living like this. මට මේ විදිහට ඉඳලා ඇති වෙලයි තියෙන්නේ. ඉන්නවට කියනවා අපි මෙතනදී be කියන verb එක ගත්තොත් ing දාන්න ඕනේ. I'm tired of being like this. I'm tired of being like this. I'm sick of being like this. Or else you can say I'm fed up with being like this. මට පොලිම් වල ඉඳලා ඇති වෙලයි තියෙන්නේ, එපා වෙලයි තියෙන්නේ, කලකිරිලා ඉන්නේ. I'm tired of being in queues. I'm tired of being in queues. I'm sick of being in queues. Or else you can say I'm fed up with being in queues. I'm fed up with being in queues. අනිවාර්යයෙන්ම ඔයාට කතෘ පදේ වෙනස් කරමින්
වර්තමාන අතීත අනාගත කාලවලින් මේක කියන්න පුළුවන් මේක අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා අපි බලමු අතීත කාල වාක්‍යයක්. මට එවැනි පොලිමක ඉඳලා ඇති වෙලයි තිබුණේ, එපා වෙලයි හිටියේ, කලකිරිලයි හිටියේ කියන අර්ථය ගෙන දීම සඳහා අපි මෙන්න මේ විදිහට වාක්‍ය කියනවා. I was tired of being in such a long queue. ඒ වාගේ දිගු පොලිමක ඉඳලා මට ඇති වෙලයි තිබුණේ, පා වෙලයි තිබුණේ, කලකිරිලයි හිටියේ. I was tired of being in such a long queue. I was sick of being in such a long queue. I was fed up with being in such a long queue. අපිට හැම දෙයකටම පොලින් වල ඉඳලා ඇති වෙලයි තියෙන්නේ, එපා වෙලයි තියෙන්නේ. මේ අදහස කොහොමද කියන්නේ? We are tired of being in queues. මේ වචනය බහුවචනයක් විය යුතුයි, queues විය යුතුයි. We are tired of being in queues for everything. We are tired of being in queues for everything. We are sick of, එහෙම නැත්නම් අපි කියනවා we are sick of being in queues for everything. Or else you can say we are fed up with being in queues for everything. මුළු දවසේම වැඩ කරලා ඔහුට එපා වෙලයි තියෙන්නේ, ඇති වෙලයි තියෙන්නේ, කලකිරිලයි ඉන්නේ. He is tired of working all day long. He is tired of working all day long. Or else you can say he is sick of working all day long. He is fed up with working all day long. එහෙමනම් මෙන්න මේ ආකාරයෙන් එපා වෙලයි තියෙන්නේ, ඇති වෙලයි තියෙන්නේ, කලකිරිලයි ඉන්නේ කියන අර්ථය ගෙන දීම සඳහා ඔයාට පුළුවන් මින් ඉදිරියට tired of විතරක් නෙවෙයි, sick of විතරක් නෙවෙයි, fed up with භාවිතා කරන්නට. tired of, sick of, fed up with කියන phrases තුනම පාවිච්චි කිරීමේ හැකියාව ඔයාට දැන් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපූර්වට ඉංග්‍රීසි ඉගෙන ගන්නට සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒත් එක්කම ඔයා මේ පාඩමෙන් ප්‍රයෝජනයක් ගත්තා කියලා හිතනවා නම් මිතුරන් අතර ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයා මගේ ඔන්ලයින් ක්ලාසස් ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු වලට සම්බන්ධ උනන්දුවක් දක්වන කෙනෙක් නම් මෙන්න මේකට සමන් දෙන්නත් අමතක කරන්න එපා. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා ඔන්ලයින් ක්ලාසස් ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳු ගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45න්. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව, සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය.
ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.